WhatsApp වලට අලුතෙන් ආපු සුපිරිම feature එකක් වෙන WhatsApp poll feature එක ගැන අද video එකෙන් අපි කතා කරමු. ඉතින් දැන්ම මේ video එක like කරලා channel එකට අලුත් කෙනෙක් නම් channel එක subscribe කරලා ඔයාලත් මේ video එකට එකතු වෙන්න. ඉතින් අපි වැඩි කතා නැතුව video එකේ ඇතුළටම ගිහිල්ලා බලමු. ඔයා මුලින්ම Play Store එකට හෝ App Store එකට ගිහලා WhatsApp කියලා search කරලා app එකේ update එකක් තියෙනවා නම් මෙතන open කියලා මගේ පෙන්වන තැන update තියෙනවා නම් අනිවාර්යයෙන්ම update කරගන්න. ඒ වගේම මම ඔයාලට මතක් කරනවා මගේ WhatsApp beta version එකේ හින්දා මට කලින්ම මේ update එක ලැබිලා තියෙනවා කියලා මම හිතනවා. ඔයාලට මේ update එක ඔයාට තවමත් ලැබිලා නැත්නම් කලබල වෙන්න එපා. ඉක්මනටම ඒවි. අනිවාර්යයෙන්ම WhatsApp app එක ඔයා update කරගෙන ඉන්න. Update කරලා ඔයා WhatsApp app එක open කරන්න. Open කරයින් පස්සේ ඔයාලට මේ විදිහට chat list එක බලා ගන්න පුළුවන් වේවි. මම මේ විදිහට එක chat එකක් open කරනවා. Open කරයින් පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ pin සලකුණ. මේ සලකුණ උඩ ඔයා click කරන්න. Click කරයින් පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වේවි වෙනද ඔයා දකුණ setting වලට වඩා අලුතෙන් setting එකක් ඇවිල්ලා තියෙනවා poll කියලා. ඉතින් අපි බලමු මේ setting එක උඩ click කරලා. ඉතින් click කරයින් පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට create poll කියලා වැටෙනවා. ඉතින් ඔයාලා YouTube එකේ දැකලා ඇති මගේ community post වලත් මේ වගේ poll කරන්න පුළුවන් විදියට මම questions දාලා තියෙනවා. ඒ වගේ ඔයාලට ඔන්න WhatsApp වලින් අලුතෙන්ම හඳුන්වලා දීලා තියෙන මේ feature එක මාර්ගෙන් වෙනත් අයට poll කරන්න පුළුවන් විදියට මේ විදියට poll questions හදන්න පුළුවන් update එකක් ඔන්න ලබා දීලා තියෙනවා. ඉතින් අපි බලමු කොහොමද මේක කරන්න කියලා. ඉතින් මේ question කියන තැනට ඔයාට පුළුවන් ප්‍රශ්නයක් type කරගන්න. සරල උදාහරණයක් විදියට මම මෙතෙන්දී ගන්නෙ 1996 ලෝක කුසලානයේ දිනුවේ කවුද කියලා. ඉතින් ඔයාලට මේක ගොඩක්ම වැදගත් වෙන්නේ ඔයා WhatsApp group එකක වගේ ඉන්නවා නම් මේ poll question ක්‍රමය ඔයාට ගොඩක්ම වැදගත් වෙනවා. සරල උදාහරණයක් විදියට ඔයාට කිව්වොත් ඔයා හිතන්න ඔන්න ඔයාලා trip එකක් යන්න ඉන්නවා ඔයාලගේ group එකකින්. ඉතින් ඔයාලට පුළුවන් trip එක යනවද නැද්ද කියලා මේ විදියට ප්‍රශ්නයක් උනත් දාලා ඒකට කැමති අය ඒ වගේම අකමැති අය ඔයාලට පුළුවන් මේ විදිහට poll question එකක් මාර්ගෙන් සම්පූර්ණයෙන්ම බලා ගන්න. ඉතින් මම මේකේ උදාහරණයක් විදිහට ගත්තේ 1900 ලෝක කුසලානයේ දිනාගත් රට කුමක්ද කියන එකනේ. ඉතින් ඔයාලට පේන ඇති options කියලා තියෙනවා. ඉතින් මෙතෙන්ට අපිට add කරන්න පුළුවන් poll එකට vote කරන්න තියෙන answers. ඒ කියන්නේ සරලවම කිව්වොත්ින් උත්තර. ඉතින් මේ විදිහට එකින් එක අපිට පුළුවන් customize කරගන්න emoji උනත් අපිට මේ විදිහට use කරන්න පුළුවන් මේ update එකේදී. ඉතින් මම මෙතෙන්ට emoji එකකුත් ගත්තා. ඉතින් එක උත්තරයක් මම මේ විදිහට හදාගත්ත ඉන්දියාව කියලා. ඉතින් මේ වගේ එක උත්තරයක් open කරද්දි තවත් උත්තරයක් අපිට add කරන්න පුළුවන් විදිහට යටින් මේ විදිහට add button එකක් ඇවිල්ලා තිනවා ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මම මේ add button එකටත් මම තව උත්තරයක් මම මෙතෙන්ට උදාහරණයක් විදිහට දානවා පකිස්තානය කියලා. ඒ වගේම තව add කරනවා මම තව උත්තරයක්. ඉතින් ඔයාලට කැමති ප්‍රමාණයක් මේ විදිහට add කරගන්න පුළුවන්. මම මේකට add කරගන්නේ එංගලන්තේ කියලා. ඉතින් මේ වගේ ඔයාට කැමති ප්‍රමාණයක් මෙතෙන්ට add කරයින් පස්සේ ඔයාලට පුළුවන් පල්ලෙහා පින්නන මෙන්න මේ විදිහට send button එක. මෙන්න මේ send button එක උඩ click කරන්න. ඉතින් මේ button එක උඩ click කරයින් පස්සේ ඔයා මේ විදිහට හදාගත්තු poll එක සම්පූර්ණයෙන්ම මේ විදිහට ඔයා send කරන කෙනාට, ඒ කියන්නේ වෙන කෙනෙක්ට send කරවතින් send කරන කෙනාට, එහෙම නැත්නම් group එකට send කරවතින් group එකට මේ විදිහට send කරගන්න පුළුවන්. හරි දැන් ඔය සරල උදාහරණයක් විදිහට හිතන්න මගේ වම් අත පැත්තේ තියෙන ස්මාර්ට්ෆෝන් එකට අදාළ WhatsApp app එකෙන් තමයි මම මේ විදිහට poll එකක් create කරේ. ඒ කියන්නේ නිර්මාණය කරලා send කරේ. ඒ වගේම දකුණු අත පැත්තේ තියෙන ස්මාර්ට්ෆෝන් එකේ තියෙන chat එකට තමයි මම මේ විදිහට මේ poll එක send කරලා තියෙන්නේ. සරලවම කිව්වොතින් වම් අත පැත්තේ තියෙන්නේ මම යවපු මගේ ස්මාර්ට්ෆෝන් එක. ඒ වගේම දකුණු අත පැත්තේ තියෙන්නේ මගේ යාළුවගේ ස්මාර්ට්ෆෝන් එකට අදාළ WhatsApp chat එක කියලා. ඉතින් මේ විදිහට යාළුවගේ ස්මාර්ට්ෆෝන් එකිනුත් මේක view වෙලා පෙන්නනවා මේ විදිහටම. ඉතින් මෙතෙන්දී යාළුව මේ poll එකට vote කරවතින් ඔයාට බලා ගන්න පුළුවන් වේවි. මම ඔයාලට උදාහරණයක් ඉදිරිය කිව්ව මගේ වම් අත පැත්තේ තියෙන මගේ ස්මාර්ට්ෆෝන් එක කියලා. ඉතින් මගේ ස්මාර්ට්ෆෝන් එකෙත් ඒ vote එක පෙන්නනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් view votes කියන මෙන්න මේ පල්ලෙහා පෙන්වන tab එක උඩ click කරලා මේකට vote කරලා තියෙන අයගේ සම්පූර්ණ විස්තර බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ කවුද මේකට vote කරලා තියෙන්නේ කියලා බලා ගන්න පුළුවන්. ඒක ඔයාට WhatsApp group එකකට මේ වගේ vote කරන්න පුළුවන් poll එකක් හදලා දැම්මොත් කවුද මේකට vote කරන්න කියලා හරියටම බලා ගන්න පුළුවන් මේ view votes උඩ click කරන් පස්සේ. ඉතින් ඔයාට පේනවා ඇති මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් මේ setting එක සම්බන්ධ හැම දෙයක් ගැන මම ඔයාලට මේ video එකේදී කෙටියෙන් කියලා දුන්නා. ඉතින් video එක හොඳනම් like කරන්න. Shark Boy subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරලා channel එකට එකතු වෙන්න. මේ වගේම වටිනම් videos මම ඉස්සරහටත් ගේනවා. මේ වගේම වටිනම් video එකෙන් හම් වෙනතුරු ඔයාලට සුබම සුබ දවසක් වේවා.